Hi everyone, let's start IT with Yash. අද අරගෙන එන්නේ තවත් සිම්පල් දෙයක්. ගොඩක් කට්ටියට වැදගත් වෙන දෙයක්. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. subscribe කරේ නැත්නම් subscribe කරලා දෙකම මාත් කරන් දෙලා ඉන්න. අද මම කියලා දෙන්න යන්නේ අපේ presentation එකේ තියෙන shape එකක් කොහොමද තවත් shape එකකට හරිම ඉක්මනින් change කරගන්න කියලා. මම ඇඳ ගන්නා මුලින්ම rectangle එකක්. මෙන්න මේ විදිහට. මේ rectangle එකේ සමහර විට අපේ text එකක් තියෙන්නත් පුළුවන්. එතකොට ගොඩක් කටින ප්‍රශ්නයක් තමා මේ විදිහට arrangement එක කරගෙන ගිහිල්ලා අන්තිමට entire presentation එක දිහා බලනකොට හිතෙනවා මේ shape එක මෙතෙන්ට හරියන්නේ නැහැ. එක්කෝ shapes ටික චුට්ටක් වෙනස් කරන්න ඕනේ. ওই විදිහට shapes ගැන එක විදිහේ ප්‍රශ්න එන්න පුළුවන්. මම අද presentation එකේදී කියලා දෙන්නේ අපේ presentation එක අපි හදන PowerPoint presentation එකේ අපි අඳගත්ත shapes කොහොමද ඊටාම ඉක්මනින් තවත් shape එකක් විදිහට convert කරගන්නේ කියලා. අලුතෙන් shapes අඳින්නේ නැතුව මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. දැන් මම අඳගත්ත rectangle shape එකක්. දැන් මට හිතෙනවා මේකේ rectangle shape එකට නැතුව එක්ක arrow එකක්, එක්ක oval shape එකක්, එක්ක corners round වෙච්ච shape එකකට යන්න. ඒ වගේ වෙලාවකදී කරන්න තියෙන්නේ අපිට change වෙන්න ඕනි shape එක මුලින්ම select කරගන්න ඕනේ. ඊළඟට මෙතන ribbon එකේ menu options වල තියෙනවා format. format කියන ribbon එකේ තියෙනවා පළවෙනි group එක insert shapes කියලා. insert shapes වල තියෙන option එකක් edit shape. මෙන්න මේ shape එකේ තියෙනවා option එකක් change shape. මෙතනින් අපිට choose කරන්න පුළුවන් අපිට අපේ පරණ shape එක convert වෙන්න ඕනි මොන විදියටද කියන එක. මම decide කරොත් මෙන්න මේ විදිහේ shape එකක්, wave shape එකක් කියලා මට මේ වෙලාවේ කරන්න තියෙන දල shape එක උඩ click කරන එක විතරයි. හරිම simple. මිනිත්තු කිහිපයකින් ඔයාගේ shape එක ඔයාට ඕනි විදිහට change කරගන්න පුළුවන්. අලුතෙන්ම create කරන්නේ නැතුව. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා presentations එක වැඩ කරන කට්ටියට. තවත් වටිනා වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.